කොලොම්බියා මෙඩයින් ප්‍රදේශයේ පුද්ගලයෙක් එයාලගේ ගෙදර හුරතලේට හදන පූසගේ අමුතු හැසිරීමක් දැකලා බියට පත් වෙලා තියෙනවා. එයාලගේ පූසා හරිම අමුතු විදිහට හැසිරෙනවා වගේම අනිත් අයට නොපෙනෙන මොකක් හරි දෙයක් දිහා මේ පූසා බලාගෙන ඉන්නවා කියලා මෙයාට තේරුම් ගිහිල්ලා තියෙනවා. Nevis, ¿qué pasó? ¿Qué ves? Oye, Nieves. Nieves. Marica se quedó congelada, huevón, vea. ¿Qué putas, vea? Nieves. Marica. Nieves, ¿qué miras? Nieves. Dios mío, parece un... Nieves. Nieves, oye, ¿qué estás viendo? Nieves, nena. ¿Qué ves, Nieves? Parece una estatua. ¿Qué pasó? ¿Qué estabas viendo, nena? ¿Por qué me asustas así? Ya, ya, ya. ¿Qué pasó, mi niña? ¿Qué pasó? Ey. ¿Qué putas? ¡Au! What? ¿Qué pasó? මෙන්න මේ පූස් පැටියා ගල් ගැහිලා එක එල්ලේ මොකක් හරි දිහා බලාගෙන ඉන්නවා. එයාගේ අයිතිකාරයා කතා කරාට එයා කිසිම ප්‍රතිචාරයක් දක්වන්නෙත් නැහැ. මේ පුද්ගලයා පූසව අත ගෑවත් කිසිම ප්‍රතිචාරයක් නැහැ. මේ කිසිම දෙයකට ඒ පූසගේ අවධානය බිඳින්න පුළුවන් වෙලා නැහැ. මේ හුරතල් පූසා එකපාරටම ප්‍රචණ්ඩකාරී වෙන්න පටන් ගන්නවා. කොටින්ම කිව්වොත් එයාගේ අයිතිකාරයාව සූරන්නත් උත්සාහ කරනවා. මෙන්න මේ වීඩියෝ එක ඉන්ටර්නෙට් එක පුරාම රීපෝස්ට් කරලා තිබ්බා. ඒත් එක්කම මේක මිනිස්සුන්ගේ අවධානය දිනා ගන්න සමත් වුණා. මේක බලපු අය ගොඩාක් කියලා තිබුණේ පූසා මොකක් හරි අඳුරු වස්තුවක් දකින්න ඇති කියලා. සමහරක් අය කියලා තිබ්බා එයාලත් හෙවණැල්ලකට සමාන ඡායාවක් දැක්කයි කියලා. දැන් ඔයත් මෙන්න මේ ඡායාව දැක්කද? එහෙම දැක්කනම් යටින් කමෙන්ට් එකක් දාගෙන යන්න අමතක කරන්න එපා..